අපිට දෙයක් ආරම්භ කරනවා වගේම අවසන් කරන්න හරි ලේසි. eClub එක හමුුනේ නැත්තම් මම දැනට තවම ආයතන දෙක තුනකට මාරුලා රැකියාවන් දෙක තුනක් කරලා කුජලයක් වෙන කිව්වා. මම අරුත් මදුශංකර්. අවුරුදු 27යි. eClub එකට සම්බන්ධ වෙන්න කලින් මම රැකියාවන් 3-4ක් කරනවා. ඒකට මේ රැකියාවන් වලින් විවිධ ආයතන වලට මම මාරු වෙනවා. eClub එක හමුුනේ නැත්තම් මම දැනට තවම ආයතන දෙක තුනකට මාරුලා රැකියාවන් දෙක තුනක් කරලා කුජලයක් වෙන තිබ්බා. මම Passionpreneurs Workshop සමග සම්බන්ධ වෙද්දී වැදගත් දෙයක් ඉගෙන ගන්න. අපිට දෙයක් ආරම්භ කරනවා වගේම අවසන් කරන්න හරි ලේසි. ගොඩක් මිනිස්සු දේවල් ආරම්භ කරනවා. ඒ වගේම අවසන් කරනවා. හැබැයි අපි මේ ආරම්භ කරන හැම දෙයක්ම අකණ්ඩව කරගෙන යන්න අවශ්‍යයි. සහ ඒක අත් නොහැර කළ යුතුයි. ඒකට මම මේ PWS ප්‍රෝග්‍රෑම් එක හරහා සම්බන්ධ වුණාට පස්සේ මම එතන ඉගෙන ගන්නවා දෙයක් අකණ්ඩව කරන්න. ඒක අත් නොහැර කරන්න. ඒකත් එක්කම මම PWS ප්‍රෝග්‍රෑම් එකත් පස්සේ මගේ ව්‍යාපාර කටයුතු වලට මම මේක ඇප්ලයි කරනවා. මම මේ ව්‍යාපාර කටයුතු අවුරුදු 2ක කාලයක් අකණ්ඩව අත් නොහැර කරගෙන යෑමේ ප්‍රතිඵලයක් විදිහට මම ලක්ෂ 52ක් වටින Kia Soul රථයක් මිලදී ගන්න මගේ දෙවනි වාහනේ විදිහට. මම ඉගෙන ගත්ත දෙයක් තමයි අපි රැකියාවෙන් රැකියාවට මාරු වෙනවට වඩා ව්‍යාපාරයක් කරගෙන යාම මේ ප්‍රෝග්‍රෑම් එක තුලින් මම ඉගෙන ගත්තා. සහ අපි අර තියරියක් තියෙනවා. ඒ කියන්නේ ලෙසන් එකක් විදිහට අපි කියනවා never give up. හැබැයි මේ දේ අත් නොහැර කිරීම අපි ප්‍රායෝගිකව කරලා නැහැ. මේ ප්‍රායෝගිකව කරන තැන අපිට අනිවාර්ය රිසල්ට් එකක් තියෙනවා සහ අපි හිතාගෙන ඉන්න දේවල් සාර්ථකව කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ ජීවිතෙත් ඇති ආරම්භ කරන සහ මැද්දෙන් නවත්තපු දේවල්. ওই පුරුදු මටත් ওই විදිහටම තිබ්බා. මම මේ දේවල් වෙනස් කරගත්තේ Passionpreneurs Workshop වැඩසටහන හා සම්බන්ධ වීමත් සමග. ඉතින් මගේ ජීවිතේ මේ දේවල් වෙනස් කරගත්තා වගේම ඔයාගේ ජීවිතේත් මේ දේවල් වෙනස් කරගන්න එන්න Passionpreneurs Workshop සමග සම්බන්ධ වෙලා ඔයාලගේ ජීවිතේ දිනන්න ඔයාලට අකණ්ඩව අත් නොහැර දෙයක් කරගෙන යන්න පුරුදු වෙන්න. එහෙනම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. Thank you. The Passionpreneurs Workshop සාර්ථක වීමට තිබිය යුතු මූලික ගුණාංගයන් ඉගෙනවීම කරන දින 3ක නේවාසික වැඩමුළුව.